Welcome back to my channel. ඔන්න ඉතින් අද අලුත් vlog එකක් අරගෙන ආවේ. මේක day vlog එකක් නෙමෙයි. සහ වෙනදා දාන vlog එකකුත් නෙමෙයි. මං හිතන්නේ මං unbox කරන vlog එකක් දාලා නැහැ. හරි. මුලින්ම මේක unbox කරන්න කලින් මම ඔයාලට මේකේ කතාව පොඩ්ඩක් කියලා ඉන්නම්. හරිද? මට ආස හිතුණා මේ ළඟකදී නම් හැමෝම ළඟ තියෙන නිසා tote bag කියන්නේ මම ප්‍රනවුන්ස් කරන හරියට මම හිතනවා මට ඒකක් ගන්න ආස හිතුණා. ඉතින් මම FB එකේ Instagram එකේ හෙව්වා ගන්න තැනක්. හැබැයි මට හම්බුනේ නැහැ. අර නිකම් මලක් දාලා එහෙම ඒවා තමයි තිබ්බේ. ඊට පස්සේ මම AliExpress එකේ ගිහින් බැලුවා. AliExpress එකේ පෙන්නන ප්‍රයිස් එක නෙමෙයි ඕඩර් එක දාන්න ගියාම පෙන්නන්නේ. ඔහොම ප්‍රශ්න ඇවිල්ලා ඊට පස්සේ ඒක අතෑරියා. ඊට පස්සේ මම නිකන් FB එකේ යද්දී අර බඩු සෙල් කරන group එකක මම දැක්ක මේ post එක. ඊට පස්සේ මම ගිහිල්ලා විස්තර අහලා බලලා මට මාර විදියට සෙට් වුණා ඒ ටික. ඊට පස්සේ අක්කලා දෙන්නටයි මටයි bags තුනකුයි scrunchies වගේකුයි අපි ඕඩර් එකක් දැම්මා. දැන් මම නාලා ඉද්දිම අපේ ලියුම් මාව ඒ ටික අරන් ආවා. ඉතින් දැන් යන්න මම ඒක අන්බොක්ස් කරන්න. මම ඔයාලත් එක්කම අන්බොක්ස් කරනවා කියලා හිතුවා. අපි අල්ල බලමු කොහොමද තියෙන්නේ කියලා. මේ තමයි බොක්ස් එක. තිමයි නෙමෙයි තමයි. අපි මේක කඩලා බලමු. මේක ඉස්සෙල්ලාම මේක ප්‍රොමෝෂන් එකක් නෙවෙයි. මම මේ අර මම වගේ තව මෙහෙම බෑග් වලට ආසාව ඇති කියලා හිතලා තමයි මේක දානවා කියලා හිතුවේ. හරිද? අපි කල්ලා බලමු. I had wrote down. Kedua mana? කඩාගෙන මෙන්න මේක. අයි එනවා ඒක. අපි කන්න බලමු. මේක දැම්මේ මට. හරිද? ඊට පස්සේ මේක දැම්මේ අපේ ලොකු අක්කට. මේක දැම්මේ අපේ පොඩි අක්කට. මං හිතන්නේ මේක තමයි ලස්සටම වෙන්න ඕනේ. බ්ලැක් කොහොම ලස්සනයි. මේක දැම්මේ මට. බලමු එහෙනම් එකක් ඕපන් කරලා. මගේ එක ඉස්සෙල්ලාම අපි ඕපන් කරමු. නේ කියුට් එක. හරි. මේක මාරු කරගන්න ඕනේ මේක පැටල එක. මෙතනින් ඔයාලට මේක අයින් කරගන්න පුළුවන්. හරි. අයින් කරගන්න උනත් පුළුවන් මේක. හරිද? ඔනේ කියුට් එක. හරිද? ඊට පස්සේ මෙතන තියෙනවා ෂිප් එක. ෂිප් එක තියෙනවා. ඇතුලේ මාරු ලොකු ස්පේස් එකක් තියෙනවා නේද? මෙහෙම දාන්නත් පුළුවන්. එහෙම දාන කෙනෙක්ට එහෙම දාන්නත් පුළුවන්. ඕනේ කියුට් එක. හරි ඊට පස්සේ මේක එහෙම දාන කෙනෙක්ට මෙහෙම දාන්නත් පුළුවන්. නෑ. මෙන්න මෙච්චර දිගයි. අයියෝ ફોකස් වෙන්නේ නැහැ. බස් මෙතන තියෙන පොකට් එකක්. ඔයාලට ෆෝන් එක වගේ දාගන්න යන්න පුළුවන් එකක්. අපි ඊළඟ එකක් බලමු. මම නම් හිතන්නේ මේක තමයි ලස්සනම. wow. මේක කළුයි සුදුයිනේ. අනේ ඒක ලස්සනයි. පැක්කත් එක මාරු කරගන්න බැරි වෙද්ද?
නෑ අපි තුන්දෙනා කොහොමද එහෙම මාරු කරගෙන තමයි පාවිච්චි කරන්නේ. ටින් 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 ටින්. ඒ අතරේ මට කවුරු හරි දන්නා නම් AliExpress එකේ ඇයි මේ කොහොම හරි අර 1.99 ඩොලර් බඩු 3 ජාති 3කින් ගන්න පුළුවන් එකක් තියෙනවානේ. ඒක බඩු 3 සිලෙක්ට් කරාට පස්සේ ආය ඕඩර් එක දාන්න යද්දී ටැක්ස් එක කියලා ගාන වැඩියෙන් පෙන්නනවා. ෆ්‍රී shipping සිලෙක්ට් කරලා එහෙම පෙන්නනවා. හිතා ගන්න බෑ කියලා. හරි ඒක කවුරු හරි දන්න කෙනෙක් ඉන්නවනම් මට කියන්න. එහෙම වෙන්නේ ඇයි කියලා. ඊට පස්සේ මේ නේද අනිත් එක. හොඳයි එක එක පාට යනකොට එක එක ඒවා මාරු කර කර දාන්න යන්න පුළුවන් අපි තුන්දෙනායි නිසා. මේකේ පොකට් එකක් තියෙනවා. මේ ෂිප් එක බ්ලැක්. මේ රෙද්ද මේ මාරු ඝනකමයි. මං හිතුවේ නිකන් අර අමුරෙදි වගේ කියලා. මාරු ඝනකමයි. හොඳයි. හරි. ඊට පස්සේ තව මං ඕඩර් කරා ස්ක්‍රන්චීස්. මේක එකක් වුණේ රුපියල් 40යි. ඒ නිසා මම 10ක් දැම්මා. ඕවා කොච්චර තිබ්බත් වැඩක් නැහැ මට නැති වෙනවා. හැබැයි ඉතින් දැම්මා. අපි එකක් බලමු. ඉස්ලාම තියෙනවා මේක කලර් එක මම දන්නේ නැහැ මොකක්ද කියන්නේ කියලා. බ්‍රවුන් වගේ එක ක්‍රීම් පාට කියන්නේ අපි. ඒ පාට එක. ඊට පස්සේ මේක ලස්සනයි. හරි පැටුණා. ඊට පස්සේ මේක තියෙනවා yellow and white එකක්. ඒක මගේ ගවුමට හරියනවා. ඒක මම දාගන්නවා. ඊට පස්සේ තියෙනවා black and white එකක්. මේක ලස්සනයි. මේක තියෙනවා blue and white එකක්. ඊට පස්සේ මේක ash color එකක්. මේක හොඳට මේ ඇදෙනවා. මම අර අතට දාන්න එහෙම ආසාවක් නැහැ. මම කොණ්ඩෙට දාන්න ආසයි මම මේවා. මේක තියෙනවා. ඊට පස්සේ මේක තියෙනවා මේක තියෙනවා මම මේ ඔක්කොම අත් දෙකටම දාලා පෙන්නන්න. මන්ද බුද්ධියයි කියලා නම් හිතන්න එපා. මට ඒක පෙන්නන්න ඕනේ ඉතින්. එක එක ඇඳුමට දාන්න පුළුවන් ලස්සනට. යේ මේ එකක් උනේ රුපියල් 40යි. හරිද? ඒකට මේ ඔක්කොම ගියේ රුපියල් 400යි. ඉතින් මම මුලින්ම කිව්වනේ මේක ප්‍රොමෝෂන් එකක් නෙවෙයි කියලා. ඔයාලට මේ අර කියුට් බෑග් තව තිබ්බ මං හිතන්නේ තව ගොඩක් ඒවා තිබ්බ එක ඒවා. මේ බෑග් ස්ක්‍රන්චීස් වලට අමතර. ඉතින් ඔයාලත් හොයනවා නම් මම මේ පේජ් එකයි නම්බර් එකයි දාන්නම්. ඔයාලට ගිහිල්ලා ඔයාලා කැමති විදියට කැමති පාටින් කැමති දේ ගන්න පුළුවන්. එහෙම ඇත්තටම ලොකු ගාණක් නෑ. ඔයාලා ගොඩක් අර එකතු වෙලා ඕඩර් එකක් දානවා නම් තවත් ඔයාලට ලාභයි. කියන්නේ එතකොට ඩිලිවර් චාර්ජ් එක උනත් බෙදෙනවනේ. එකතු වෙලා ලොකු ඕඩර් එකක් දානවා නම් ඔයාලටත් ලාභයි. සහ ඇත්තටම එහෙම ලොකු ගාණක් නෑ බෑග්. ක්වොලිටි එක නම් මාරු. ඒක රෙද්ද මාර හොඳයි. මං හිතුවේ අර නිකන් නෝමල් රෙද්දක් වෙන්නේ නැති කියලා ඒ ගානට කියද්දි මාරු. හරි ඒ අක්කා මට තව ගිෆ්ට් එකක් එවලා තියෙනවා. ඒකත් අපල. ගිෆ්ට් එකක්. ෆ්‍රී ගිෆ්ට් එකක්. මොකද ඕඩර්ස් 3ක් නේ මෙතන එකට. ඒ නිසා ගිෆ්ට් එකක් එවලා තිනවා එයා මට.
එකක්. මට මේක ඒ ලෙවල් කාලේ තිබ්බනම් කොච්චර වටිනවද? හරියට පර්ස් එකක් තිබ්බේ නෑ මට. මේකට දාගෙන යන්න පුළුවන් කොහේ හරි යද්දි මගේ අනම්බනම් ක්‍රීම් අනම්බනම් ටික. ඒක ඇතුලේ ලොකු ඉඩක් තියෙනවා. පවුච් එකක් වගේ පාවිච්චි කරන්න. ඒක හොඳයි. thank you අක්කා. ඒ රෙද්ද මාර ලස්සනයි. thank you so much ඔයාගේ free gift එකට. එතකොට ඔයා මේක බලලා අනිවාර්යෙන්ම බෑග් ටික මාර ලස්සනයි. මං හිතුවා ඇත්තටම එච්චර quality වෙයි කියලා. මාරම ලස්සනයි. මම මේකට ඔයාලා බලන්න දැන් මේකේ ඔයාලට මම මෙහෙම පෙන්නකොට මේක කොච්චර ලොකුයිද බෑග් එක ඒක හොයාගන්න බෑනේ. අපි මොන හරි දාලා බලමු. හරි මම අරම පෙන්නකොට ඔයාලට දිග නම් බලම් පේන්නේ නිසා මම මෙහෙම වෙන්නම්. මෙන්න මෙච්චරක් දිගයි අර දිග බෙල්ට් එක දැම්මොත් ඊට පස්සේ කොට පඩි දෙක ගත්තොත් මෙන්න මෙහෙම තියෙනවා. ඔයාලට ඕන විදිහකට ඒක හදාගන්න පුළුවන්. කියුට් අනේක. ලස්සනයි. මේ පටිය තව කොට කරලා හදාගන්නත් පුළුවන් ඔයාලට ඕන නම්. ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ලස්සනයි ඒක. මං හිතුවේ නෑ ඇත්තට මෙහෙම ලස්සනට තියෙයි කියලා එක. ඒක ලස්සනයි. හරි ඉතින් මං ආයෙත් රවුමක් අරන් යන්නම් ඔයාලව. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. මේ තියෙන free gift එක, මගේ scrunchies, මේ තියෙන bags තුන. හරි ඉතින් ඔන්න ඔහොම තමයි මේක unboxing එක උනේ. අපි මං ඔයාලට නම්බර් එක දාන්නම්. ඒකේ පේජ් එකේ මෙතන එහා පැත්තෙන් නම්බර් එකයි පේජ් එකයි ඔක්කොම ටික දාන්නම්. ඔයාලා ගිහිල්ලා ඔයාලා කැමති විදියට ඔයාලා ආසේව පර්චේස් කරගන්න පුළුවන්. මං තාමත් ඒ ටික දිහා ඒ විදිහටම බලාගෙන ඉන්නවා. හරි එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම්. හරි එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. thank you so much for watching. ඉතින් ඔයාලත් මම දාපු නම්බර් එකට ඔයාලටත් මේ වගේ ලස්සන බෑග් ඕන නම් මැසේජ් කරන්න. එයාලගෙන් ගන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. thank you for watching. bye bye.